අපි බංකුවකුයි මේසයකුයි පුටුවකුයි අරන් එන්න ඕනද ටියුෂන් පන්ති ගන්න? අපි දැක්කේ විපක්ෂ නායකතුමාට රනිල් වික්‍රමසිංහ කියනවා මේ පාර්ලිමේන්තුවට ගිහිල්ලා මෙහෙම කරන්න ඊළඟ සතියේ මේක ගන්න ඊළඟ ඊට පස්සේ මේක ගන්න මෙහෙම කරන්න කියලා දැන් මේ උපදේශක වෙලා. ජාතික ආරක්ෂාව සහ ආණ්ඩුවේ ක්‍රියාකලාපයේ සම්බන්ධයෙන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පාර්ලිමේන්තුවේදී මෙලෙස විවේචන එල්ල කළා. හිරගෙදර ආරක්ෂාව තහවුරු කරන්න බෑ. දැන් හිරගෙදර ඇතුලේ ආරක්ෂාව තහවුරු කරන්න නැතුව එළියේ ලක්ෂ 220කගේ ආරක්ෂාව කොහොමද ඔබ තහවුරු කරන්නේ? ඒක කොහොමද කරන්නේ? ඒ හිරගෙදර ඇතුලේ ආරක්ෂාව තහවුරු කරගන්න බැරි ඔබ එළියේ ලක්ෂ 220ක් ආරක්ෂා කරන ආකාරය පිළිබඳව අපි බංකුවකුයි මේසයකුයි පුටුවකුයි අරන් එන්න ඕනද ටියුෂන් පන්ති ගන්න? ඇයි කිව්වනේ ජාතික ආරක්ෂාව පිළිබඳව සම්පූර්ණ වගකීම බාර ගන්නවයි කිය. පාර්ලිමේන්තු මන්ත්‍රී වෛද්‍ය නජිත් ඉන්දික ආණ්ඩුවට එල්ල වූ චෝදනාවලට පිළිතුරු දුන්නේ මෙලෙසයි. මේ රට හදන්න නම් සජිත් ප්‍රේමදාසගේ කඳයි රනිල් වික්‍රමසිංහගේ ඔළුවයි ඕන කියලා. එතකොට ඊයේ අපි දැක්ක නිකන් අර කඳ ඔළුව කඳට හයි කිරීමේ පළවෙනි පියවර ඊයේ තියෙනවා අපි දැක්කා. එතකොට මේක මාර වැඩක්. දැන් මේගොල්ලෝ යහපාලන ආණ්ඩුවක් හැදුවා. ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ එක මේක කරන්න බෑ කියලා වෙනම පක්ෂයක් හැදුවා. වෙනම පක්ෂයක් හදලා වෙනම පක්ෂයක් විතර දේශපාලනය කරා. දැන් ආපහු රනිල් වික්‍රමසිංහ ඇවිල්ලා පක්ෂයට ඔළුව හයි කරන්න යනවා. අපි දැක්කේ විපක්ෂ නායකතුමාට රනිල් වික්‍රමසිංහ කියනවා මේ පාර්ලිමේන්තුවට ගිහිල්ලා මෙහෙම කරන්න ඊළඟ සතියේ මේක ගන්න ඊළඟ ඊට පස්සේ මේක ගන්න මෙහෙම කරන්න කියලා දැන් මේ උපදේශක වෙලා. එතකොට කඳ ඒ කියන්නේ රනිල් වික්‍රමසිංහගේ ඔළුවයි සජිත් ප්‍රේමදාසගේ කඳයි එක්ක අමුතු සත්වයක් හැදීගෙන එනවා. මම දැන් නාමල් රාජපක්ෂ හිටියා වලිගටත් දන්නේ නැහැ ගිහින් හිටියේ. එතකොට එහෙම සතෙක් හැදිනවා දැන් ඒ සතා තමයි මේ රට පාලනය කරන්න එන්නේ ඉල්ලන්නේ. එතකොට මේ විකෘති සහගත ජීවියත් එක්ක නම් මම හිතන්නේ නැහැ මේ එහෙම ගමනක් රටටවත් කාටවත් තියෙයි කියලා. ඒ වගේම අවසාන වශයෙන් මම කියන්න ඕනේ මේකේ ආණ්ඩුව ගැන ආණ්ඩුව ඇමතිවරු ගැන ප්‍රශ්න කරනවානේ. ආණ්ඩුවට වගේම සභාපතිතුමනි විපක්ෂයටත් යම් ගෞරවයක් යම් භූමිකාවක් තියෙනවා. අධිකරණයේ ස්වාධීනත්වය ගැන නාමල් රාජපක්ෂත් එක්ක සාකච්ඡා කරන්න. ශිරාණි බණ්ඩාරනායක මහත්මියට මොකක් හිතෙනවද දන්නේ නැහැ. නාමල් රාජපක්ෂත් එක්ක ශේෂ්ඨ අධිකරණය ගැන කතා කරන්න යනකොට. ඒ නිසා මේක මේ අමුතුම විකෘති තත්ත්වයක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා අපි ඉල්ලනවා බොහොම ගෞරවයෙන් මේ ඒ කියන්නේ අඩුම තරමේ ඡන්දෙන් දෙන්නාපු മന്ത്രിවරු විදියට ඡන්දෙන් පත් වෙලා മന്ത്രിවරු විදියට අර ඒ අවම විපක්ෂයේ අවම භූමිකාව කරන්න ඊට පස්සේ ඒ වෙනුවට අර මිනිස්සු එළවපු මිනිස්සු අයින් කරපු මිනිස්සු ඇවිල්ලා ඔළුවට තියාගෙන රනිල් වික්‍රමසිංහ උපදේශ කරගෙන රනිල් වික්‍රමසිංහගේ ඔළුව හයි කරගන්න ගිහිල්ලා ඒක නම් කරන්න යන්නේ දිගට අපිට තේරෙන්නේ නැහැ කියන්නේ විශ්වාස භංග මෙහෙට නෙමෙයි ඔය පැත්තට ඔබතුමන්ලම් විශ්වාස භංග කියන දවස මං හිතන්නේ වැඩි ඈතක නෙමෙයි ඔය විදිහට වැඩ කරගෙන ගියෝ. මේ විදිහට තමයි තමුන්නාසලා වැඩ කරේ. ඉස්සර සාමාන්‍යයෙන් මේ පොදු සමාජයට 1000ක් විතර සාමාන්‍යයෙන් අවුරුද්දකට හැම වෙසක් එකට නත්තලට එළියට යනවා. අද මොකද වෙලා තියෙන්නේ? දැන් ගිය දවස් දෙකේම ගිය පාර දවස් දෙකක් තිබුණා 100යි එළියට ගියේ. මතක තියාගන්න. මේ බන්ධනාගාර පිරණ එක අහන්න දෙයක් නෙමෙයි. 1000ක් විතර හැමදාම හැම අවුරුද්දකටම එළියට යනවා. නමුත් මේක කරන්න දුන්නේ නැහැ. මේක තමයි තමුන්නාසල කරේ. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් බයට ෆයිල් 3000ක් විතර අරනවා සියල්ලම ජනාධිපතිතුමාගේ මේස උඩ. ඇයි? එයාම බලන්න ඕනේ දැන් එක එක. සිස්ටම් එකක් තිබුණා. සිස්ටම් එක තමුන්නාසල විනාශ කෙරුවා. විනාශ කළා අවසානයේ ඒ කොන්සල් ජෙනරාල් හිරියරියා. දැන් මේ අවුරුදු එකහමාරක් දෙකත් අතර කාලයක් තුල සභාපතිතුමනි මේ පාර්ලිමේන්තුවේ විශ්වාස භංග ගැන සාකච්ඡා කීප පාරක් ඇති වෙලා තියෙනවා. මේ පළවෙනි පාර නෙමෙයි. එතකොට ඉන්නේ മന്ത്രിලා 30 40 වුණාට අරන් එන්නේ විශ්වාස භංග. ඒක දිගටම දැන් මට මතක විදිහට අපේ දැන් හිටපු අම්තුතුමාට ගෙනාවා. ඊට පස්සේ අගමැතිතුමියට විශ්වාස භංගයක් ගේන්න උත්සාහ කළායි මොකක් කරේ මං හිතන්නේ අකුල ගත්තා. මේ තුන්වෙනි එක. එතකොට ඒ කියන්නේ කරන්න පුළුවන් ද බැරිද කියන එක නෙමෙයි මේ විශ්වාස භංග ගේන එක චෝදනා කරන එක ඇමති ලයින් කරනවා වගේ ලොකු වැඩ තමයි කරන්න ලෑස්ති වෙන්නේ. එතකොට ලොකු වැඩ කරන්න ලෑස්ති වෙනවා තමන්ට කරන්න පුළුවන් දේවල් තමන්ට කරන්න පුළුවන් තරම ඒ කිසිම දෙයක් තේරුම් ගන්නේ නැතුව මේ වෙද්දී දිගටම විපක්ෂය සමගි ජන බලවේගය මේක සම්බන්ධයෙන් කටයුතු කරමින් ඉන්නවා. එතකොට වත්මන් අධිකරණ ඇමතිතුමාට විරුද්ධව විශ්වාසභංග චෝදනා එල්ල කරද්දී ඒ ගැන අපි කතා කරා මොකද්ද කරලා තියෙන්නේ පහුගිය කතාවල දිගටම කියවුණා. එතකොට මට මතක් කරන්න ඕනේ සභාපතිතුමනි මීට කලින් හිටපු අධිකරණ ඇමතිවරු කවුද? මොකද්ද වුන් මේ රට දීපු පරමාදර්ශය? සම්පූර්ණ ලැයිස්තුව කිව්වේ නැති වුණත් මේ අධිකරණ ඇමතිතුමාට කලින් හර්ෂනානායක ඇමතිතුමාට කලින් හිටපු අධිකරණ ඇමතිතුමා 2022-24 කාලය තුල විජේදාස රාජපක්ෂ. එතකොට මේ වෙද්දී මොකටද රටේ නම ගිහින් තියෙන්නේ? මේ වෙද්දී ඔහු ගැන කතා කරන්නේ කුමන කාරණයක්ද?
තමන් අධිකරණ ඇමතිකමේ ධූරය දරද්දී තමන්ගේ පුතා තමන්ට අයිති නිවසකදී රටේ නම ගිය පාතාල නායකයෙක්ගෙන් කප්පම් අරගෙන රුපියල් කෝටි ගාණක් කප්පමක් අරගෙන ඒ සම්බන්ධයෙන් හිටපු අධිකරණ ඇමතිතුමාගේ පුතා සහ මෙතුමාලගේ පක්ෂේ නායකයා කෘත්‍යාධිකාරී මණ්ඩලයේ සමාජික චරිත අබේසිංහ මේ වෙද්දී රිමාන්ඩ් ගත බන්ධනාගාරගත කරලා ඉන්නේ. එතකොට මීට කලින් හිටපු අධිකරණ ඇමතිවරයා ඔය. එතකොට මතක තියාගන්න මේ Tamanගේ දූර කාලේ ඉද්දී මේ රටේ නඩු ක්‍රියාත්මක වෙන ප්‍රධාන සංවිධානාත්මක අපරාධ කල්ලි නායකයෙක් රැඳවුම් භාරයේ සිට බන්ධනාගාරයට මාරු කරනවා කියලා පුතා ගිහිල්ලා කප්පම් කරගෙන තියෙනවා. ඊට පස්සේ එහෙමයි මේ රටේ අධිකරණ ඇමතිලා ක්‍රියාත්මක වුණේ. ඊට පස්සේ ඊට කලින් බන්ධනාගාරේ බාර මං හිතන්නේ හිටියේ අර ලොහාන් රත්වත්තේ මැතිතුමා. ඔහුගේ නම ගියේ මොකටද? අර මහරය තව කවුද කෙනෙක් එක්ක ගිහිල්ලා එල්ලුම් ගහ පෙන්නන්න ගිහිල්ලා දෙමළ රඳවියෙක් අරගෙන දනගස්තල ඔළුවට පිස්තෝලේ තියලා එහෙමයි වාර්තා වුණේ. මේ හිටපු අධිකරණ ඇමතිවරු. එතකොට ඒ අධිකරණ ඇමතිවරු මැද්දේ මේ අධිකරණ බන්ධනාගාර පද්ධතිය ඔවුන් විසින් නිර්මාණය කරගෙන ආපු තැනේ සිට ඉහළට අරගෙන යන කටයුතු කරන් තමයි වත්මන් අධිකරණ ඇමතුමාට පැවරලා තියෙන ඒ කාර්යභාරය තමයි ඔහු කරමින් ඉන්නේ. ඒකේ නිලධාරීන්ගේ පුරප්පාඩු, අනෙකුත් ප්‍රශ්න, හිරගෙදර තදබදය, නීති රීති ප්‍රතිසංස්කරණ මේ සියල්ල අවුරුදු 10ක 20ක මගහැරිච්ච වැඩ කොටසක් ඔහු කරමින් ඉන්නේ. ඒ නිසා ඒක මතක් කරමින් තමයි මේක අපි කතාව අපි සිද්ධ කරගන්න ඕන. විශේෂයෙන්ම එතකොට අධිකරණ ඇමතුමාට වඩා මගේ කතාවේ මම අවධානය යොමු කරනවා විශ්වාස බංගේ ගේන කට්ටිය ගැන. එතකොට කලින් කියපු උදාහරණෙම දැන් හිටපු අධිකරණ ඇමතුමාගේ පුතත් එක්ක ගිහිල්ලා පාතාල කල්ලි සමාජිකයන්ගෙන් කප්පම් ගන්න මෙතුමාලගේ පක්ෂ නායකයෙක්නේ. කෘත්‍යාධිකාරී මණ්ඩල සමාජිකයෙක්. ලේසි නෑ. මම හිතන්නේ මෙතන මන්ත්‍රීවරු ඔක්කොමත් කෘත්‍යාධිකාරී මණ්ඩල සමාජිකයෝ නෙවෙයි මම හිතන්නේ. ඒ තරම් වැදගත්. එතකොට ඔව් අර එකට YouTube channel කරේ ඒවටත් ගත්තේ සල්ලිත් දන්නේ නැහැ. ඊට පස්සේ ඒවත් හොයන්න ඕනේ. ඊට පස්සේ එහෙම තැනකට අපි කලින් දවසක් කොහේ පාතාලේ මීට කලින් තිබුණු පොහොට්ටු ආණ්ඩු ඒ පොහොට්ටු ආණ්ඩුවල එක්ක පාතාලේ වැඩ කරේ කොහොමද කියන එක දැන් එළිදරව් වෙමින් තියෙනවා. මේ සිදුවීම් පරීක්ෂණ අත්අඩංගුවට ගැනීම අපි දකිනවා. හැබැයි හැමදාම මේ රටේ සංවිධානාත්මක අපරාධවලට ඒක අර අම්මා කිව්වා වගේම හිටපු දේශපාලඥයොත් එක්ක තමයි මේ වැඩේ කරේ. එතකොට පොහොට්ටුවට බලය අහිමිවීමත් එක්ක අඩුතරමේ පාර්ලිමේන්තු නියෝජනය පවා අහිමිවීමත් එක්ක අපි හිතනවා ඒ සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජිකයන්ට නැත්නම් ඒ කල්ලිවලට ඔවුන්ට නව දේශපාලන අනුග්‍රහයක් ඕන වෙනවා. එතකොට දේශපාලන අනුග්‍රහයක් දේශපාලන නායකත්වයක් ඕන වෙනවා. එතකොට ඒක හොයාගන්න මේ සමගි ජන බලවේගය තුලින්ද කියලා සැකයක් අපිට මතුවෙනවා. එහෙම මතුවෙන්නේ ඔය චරිත් අබේසිංහ මේගොල්ලන්ගේ පක්ෂ නායකයෙක් එයා විතරක් නෙමෙයි. එතනින් පස්සේ ගත වෙච්ච මාසය ඇතුළත මාධ්‍ය වාර්තා අරගෙන බලන සභාපතිතුමනි මම දැනුවත්ව මම දැකපු විදියට ප්‍රාදේශ සභා මන්ත්‍රීලා අපේක්ෂකයෝ 3-4 දෙනෙක් කුඩු ප්‍රවාහනය කරමින් ඉද්දි වත්තල සජිබ අපේක්ෂකයෙක් අත්අඩංගුවට ගන්නවා. ඊට පස්සේ සතියේ අම්බලන්ගොඩ මන්ත්‍රී කෙනෙක් නින්දානේ චුට්ටේ ආයුධත් එක්ක අත්අඩංගුවට ගන්නවා. ඊට පස්සේ පාත හේවා හැට නඩු තීන්දුවක් දීලා හැංගිලා ඉන්නවා හිටපු සභාපති හැංගිලා ඉද්දි අත්අඩංගුවට ගන්නවා. ඒතර මේ දිගට සතියෙන් සතිය සමගි ජන බලවේගය සහ පාතාලය සම්බන්ධ පුවත්ම වෙනවා. එක පැත්තකින් පක්ෂ නායකයෝ ගිහලා පාතාල කලවලින් කප්පම් ගන්නවා. අනිත් පැත්තෙන් දිගටම පොඩි කට්ටිය කුඩු අරන් යද්දී අහු වෙනවා, තුවක්කු අරන් යද්දී අහු වෙනවා, එක එකකට අහු වෙනවා. එතකොට ටික සමගි ජන බලවේගය පාතාලයේ විසින් අල්ල ගන්නවාද කියලා සැකයක් අපිට තියෙනවා.